ආයුබෝවන් 231 කිරිඳිවැල පාරේ අංක 272 බටගොල්ල යක්කල පිහිටි දරණී ඔටෝ පාර්ට්ස් ප්‍රයිවට් ලිමිටඩ් ඔබ සාදරයෙන් පිළිගනිමු. ජපානයෙන් ආනයනය කරන ලද වාහන කොටස් හයිබ්‍රිඩ් බැටරි සහ ABS විශ්වාසවන්තව වගකීමක් සහිතව ඔබට ලබා දීමට දරණී ඔටෝ පාර්ට්ස් ප්‍රයිවට් ලිමිටඩ් බැඳී සිටිමු. අමතන්න දුරකථන අංක 0778යි 431යි 488 දරණී ඔටෝ පාර්ට්ස් ප්‍රයිවට් ලිමිටඩ් අංක 272 බටගොල්ල යක්කල.